ආයිබෝන් සියලු දෙනාට. ඉතින් මගේ YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි කතා කරන්නේ naimiris ගැන. ඒ කියන්නේ අපි දැන් අපේ green house වල green house දෙක වගාවන් ඉවත් කරා. ඒ වගේම දැන් අපි ඊළඟට දාන crop එක විදිහට අපි තෝරගත්තේ naimiris. ඒ කියන්නේ ඊළඟ crop එක අපි naimiris තමයි දාන්න හදන්නේ. ඉතින් මම ගත්තා මේ ප්‍රීමා එකේ ෆුඩ් ඩ්‍රැගන් තියෙන ප්‍රභේදය මේකට දාන්න මේ තියෙන ටික. ඉතින් මම ඔයාලට මේක පෙන්නන්නම් පැකට් එක. මේ තියෙන පැකට්. ඉතින් මේ පැකට් එක බීජ තියෙනවා 100ක්. මේක පැකට් එකක් එකක 100ක් තමයි තියෙන්නේ. ඉතින් අපේ වර්ගඩි 2000ක ග්‍රීන් හවුස් එකකට සාමාන්‍යයෙන් naimiris දානවා නම් අනිවාර්යයෙන්ම පැල අර පරතරයක් ඇතුව දාන්න ඕනනේ. ඉතින් ඒ හින්දා අඩුම පැල 300ක් වගේ තමයි යන්නේ. වර්ගඩි 2000කට. ඉතින් අපි කතා කරමු මේ තියෙන්නේ මම ගත්ත naimiris ටික. පැකට් ටික. ඉතින් මේ මේක අපි ගැන කතා කරමු කොහොමද කියලා. ඉතින් මේ naimiris ප්‍රභේදය හොඳයි කියලා මගේ හදපු යාළුවෙක් කිව්වා. අවුලක් නැහැ කියලා. මොකද මේක පැලවීම ප්‍රතිශතයක් හොඳයි. මේට අවුරුද්දකට වගේ කලින් නම් මේක පැලවීම ප්‍රතිශතය එච්චර හොඳ මට්ටමක තිබ්බේ නැහැ. එකක් කියන්න එපා ඔයගොල්ලන්ට. ඒ කියන්නේ දැන් නම් මේ පැලවීම ප්‍රතිශතය ඊටම හොඳයි. ඒ කියන්නේ හොඳට පැලවෙනවා. 85ක් ගහලා දෙනවා. 85ටත් වඩා මේක පැලවෙනවා. ඒ හින්දා අවුලක් නැහැ මේක. අනිවාර්යයෙන්ම ඔයාලා සැලකිලිමත් වෙන්න ඕනේ කාරණයක් ගැන මම කියන්නම්. ඔයාලා මේක ෂොප් එකෙන් ගන්නකොට අනිවාර්යෙන් මේ ෂොප් එකේ මේක ෆ්‍රීසර් එකේ දාලා තියෙන පැකට් එකක් විතරක් ගන්න. නැත්නම් ගන්න එපා. මොකද මේක ගහලා දෙනවා අනිවාර්යෙන් ශීතකරණයේ තියන්න කියලා. ඒ කියන්නේ මේක සෙල්සියස් අංශක 8ට වඩා අඩු උෂ්ණත්වයක තමයි ස්ටෝර් කරන්න ඕනේ. හරිද? ඒ නිසා අනිවාර්යෙන්ම මේක ෆ්‍රීසර් එකේ තිබ්බොත් විතරක් ගන්න. නැත්නම් ගන්න එපා ඒ කඩේ වෙන කඩේකට යන්න. මම මේ පැකට් එකේ ගාන කියන්නම් ඔයගොල්ලන්ට. මේ පැකට් එක 2350ක් වගේ වෙනවා මිල. ඉතින් ඔයාලට මේක බීජ 100යිනේ තියෙන්නේ. ඉතින් දැන් වර්ගඩි 2000ක වගේ ග්‍රීන් හවුස් එකකට අනිවාර්යයෙන්ම පැල 300ක්වත් ඕනේනේ. දැන් අනිවාර්යෙන් ඔයගොල්ලෝ 300ක් ඕනේ කියලා 300 පැකට් 3ක් කරන් 300ක් හදන්න එපා. අනිවාර්යෙන් පැකට් 5ක් නැත්තම් 4ක්වත් ගන්න. මොකද මේ පැලවීම ප්‍රතිශතයක් තියෙනවානේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් 100ක් හැදුවොත් මම ඉස්සෙල්ලා කිව්වා වගේ 85ක් 90ක් පැලවුණා කියන්නකො. ඒත් 5ක් ගත්තොත් 450ක්. දැන් අපි උතන දැන් මෙතන මෙහෙමනේ. මෙතන මේ අපි අනිවාර්යෙන් දැන් මෙතන නිරෝගී පැල ගන්නත් ඕනනේ. දැන් ග්‍රීන් හවුස් එක වගේ හරි කොහම හරි වගා කරද්දී අපි අනිවාර්යෙන් ඒක මේ පැල තෝරලා තමයි ගන්න. ඒ කියන්නේ නිරෝගී පැලයක් තමයි ශේෂ්ත්‍රයේ ඉඳවන්න ගන්න. ඒ හින්දා අනිවාර්යයෙන්ම මේ පැල ගා ඒ කියන්නේ සීඩ්ස් ගන්න වැඩියෙන් ගන්න. මේ එතකොට අපිට හොඳ පැලයක් තෝරගන්නත් පුළුවන්. ඒ වගේම මේ අපිට පැල ඉතුරු කරගන්නත් පුළුවන්. ඒ කියන්නේ අපිට ග්‍රීන් හවුස් එකෙන් පැත්තක තියාගන්න පුළුවන් වතුර ලයින් එකක් දීලා මේ මොකද අපි අර ශේෂ්ත්‍රයේ ක්‍රොප් එකක් දැම්මාම ඒ ක්‍රොප් එකට දැන් ඒ ක්‍රොප් එක සමහර වෙලාවට දිලීර හානි නැත්තම් වෛරස් හානි නැත්තම් මොනවා හෝ වෙලා හෝ මැරලා ගියා කියන්නකො. ඉතින් ඒ මැරුණාම මේ අපිට අර පැකට් එක අපිට ගන්න පුළුවන්. ඒතකොට පැල ගන්න අපේ අඩු වෙන්නේ නැහැ. ඒ කියන්නේ අපිට ග්‍රීන් හවුස් එකේ සාමාන්‍ය පැල 10ක් 15ක් තියාගන්න පුළුවන් මේ පැත්තකින් වෙනම. ඒක මේ ගොඩක් වටිනවා. ඒක ඔයගොල්ලන්ට පුළුවන් නම් විතරක් කරන්න. මම කරන්නේ එහෙම. හින්ද සාමාන්‍යයෙන් වර්ගඩි 2000කට පැකට් 4ක්වත් 5ක්වත් ගන්න මේ පැකට් ගන්නකොට. ඉතින් මේකේ දැන් මෙතන මෙයාලා මේගොල්ලෝ නම් සඳහන් කරලා තියෙන්නේ මේකට සෙන්ටිමීටර් 75ත් 90ත් අතර මේ ඉඩ ප්‍රමාණයක් ඕනේ කියලා. ඇත්තටම naimiris නම් වගා කරද්දී අනිවාර්යයෙන්ම ඉඩ තියෙන්න ඕනේ. මොකද ඉඩ ඇතුව වගා කරන්න ඕනේ. නැත්නම් සාමාන්‍ය අපි malmiris නම් ග්‍රීන් හවුස් එකකට පැල 450 500ක් දානවා වර්ගඩි 2000කට. හැබැයි naimiris අර පළල්ල වැඩෙන හින්දා අපි naimiris දානකොට පොඩ්ඩක් ඉඩ කඩ ඇදුව තමයි දාන්නේ. ඉතින් මේ naimiris තවන් සකස් කරගන්න තැන ඉඳලා මේකේ අස්වෙන්න ගන්න තැන දක්වා අපි මේ වීඩියෝ සීරීස් එකක් විදිහට ඉස්සරහට දානවා. ඉතින් මගේ YouTube channel එක subscribe කරලා ඔයාලා තියාගන්න. එතකොට මේ වීඩියෝ දානකොටම ඔයාලට බලන්න පුළුවන්. හරිද? ඉතින් මම මේ මගේ දැනුම තමයි, ඒ කියන්නේ අපේ දැනුම තමයි ඔයාලත් එක්ක share කරගන්නේ. ඉතින් මම හිතනවා ඔයාලා මගේ YouTube මේ channel එකට කැමති ඇති. ඒ කියන්නේ මේ වීඩියෝ එකට කැමති වුණොත් කැමති නම් මේ comment එකක් දාන්න. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ වගේම මේ like එකකුත් දාගෙන යන්න. මේ හරි. දැන් මෙතන මේගොල්ලෝ කියනවා මේ මේකේ තියෙනවා මේගොල්ලෝ කියනවා මෙතන 185ක් පැලවෙනවා කියලා. එතකොට මේකේ මිල මම ඔයාලට කියන්නම්. මිල වෙන්නේ 2350ක් තමයි මේ පැකට් එක වෙන්නේ. ඉතින් ඔයාලට මේක ෂොප් එකේ ගන්නවා නම් සාමාන්‍ය ඩිස්කවුන්ට් එකක් ඇතුව ගන්න පුළුවන්. 2350ම දෙන්න ඕනේ නැහැ.
ඩිස්කවන්් එකක් ඇතුව ගන්න පුළුවන් අපිත් ගත් එහෙම තමයි. ඉතිං තවත් විස්තරයක් කියනවන මේක හෝ මේක අක්කරයට පැළ 7,000ක් දාන්න පුළුවන්. ඒවගේම මේ බීජ තවන් කාලය දින 28යි. ඒගැන අපි ට්‍රේක් ඔයාලා අනිවාරෙන් ග්‍රීන් හවස් එක කරන ට්‍රේක් සීට්ස් දාගන්න. ට්‍රේක් දාගත්තු තමයි මේ මම ට්‍රේක් දාගන්න කොහොමද ඒ ගැන වැදගත් ට්‍රේක් දාගැනීම වැදගත්කම ගැන වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ වීඩියෝ එක වල බැලුව නැත්තන් හිල බලන්න චැනල්ලෙක තියෙනවා. ඒ කියන්නේ ඇයි ට්‍රේක් දැම්මහ මොකක්ද තියෙන ප්‍රයෝජනය අපිට වාසය මොකක්ද කියලා ඒ වීඩියෝගේ තියෙනවා. ඒක බලන්න වාලා. ඉතින් ඒ වගේම මේකේ තවන් කාලෙමන් ඉස්සල කිවන දැන් දින 28යි කියලා. ඒ වගේම මේක පැළ 7,000ක් තමයි අක්කරයට දාන්න තියෙන්නේ. ඒ වගේම මෙතන ග්‍රෑම් එක්ක බීජ 160ක් තමයි තියෙන්නේ. මේක මේ දන්නේ නැති කට්ටියට මම මේ නිකන් කියන්නේ. එතකොට එකත් හරිනේ මේ එක පැකට් එක්ක 100ක් තමයි තියෙන්නේ. ඔය ටික තමයි ඉතින් මට කියන්න තියෙන්නේ දැන්. ලොකු දෙයක් කියන්න නෑ. ඉතින් මේ නයිමිරිස් මේක ගැන ඒ කියන්නේ මේක මූලික තමන් දාන තැන ඉඳලා දාන්නනේ හෝමෝන මොනවද? එතකොට මේක සති දෙකකින් කොහොමද, සති තුනකින් කොහොමද, මාසෙකින් කොහොමද, මාස දෙකකින් කොහොමද, අස්වැන්න කඩද්දි කොහොමද, අස්වැන්න කොච්චර කිලෝ ප්‍රමාණයක් කැඩෙනවද, කොහොමද විකුණගන්නේ? ඒ සියලුම විස්තර මගේ මේ YouTube channel එකේ වීඩියෝ වල දානවා. ඉතින් ඔයගොල්ලෝ මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. bell icon එක click කරලා තියාගන්න. එතකොට වීඩියෝ එකක් දැම්මම ඔයාලා ළඟට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලට යම් ප්‍රයෝජනයක් වෙන්න ඇති මේ වීඩියෝ එක කියලා. ඉතින් මම සියලු දෙනාටම ජය වේවා.